මම කරන්නේ මට හම්බෙලා තියෙන DBMS question set 23 එක. එහෙනම් අපි බලමු මොකක්ද question set 23 එකේ කරන්න තියෙන්නේ කියලා. අපිට මේකෙදිත් අපි question set 16 එකේ දැන් කතා කරන scenario යටතේ අපි හදපු database එකකින් තමයි මේ question set එකටත් answers ලියන්න තියෙන්නේ. මේකදී අපිට පළවෙනි question එකේ තියෙනවා what is the lowest mark obtained for single subjects in the first term. ඒ කියන්නේ first term එකේ single subject එකට ගත්තේ තුම ලකුණු ප්‍රමාණය මොකක්ද කියලා තමයි අපිට හොයන්න තියෙන්නේ. පුළුවන් මේකට සිලෙක්ට් කරගන්න min mark එක. එතකොට ඒක ගන්න ඕනේ student exam mark report table එකේ mark කියන column එකෙන්. ඒක ගන්න අපි student exam mark report table එකෙන් අපි ඒකට inner join කරගමු. අපිට ඕන subject table එකයි exam term table එකයි. ඔයම subject table එක join කරගමු. අපි on keyword එක දාලා බලනවා subject table එකේ තියෙන subject id එක සමානද කියලා. student exam mark record table එකේ තියෙන subject id එකට. ඊට පස්සේ අපි inner join කරගමු. exam term table එක. ඒකත් on keyword එක දාලා බලමු. exam term table එකේ තියෙන term id එක සමානද කියලා student exam mark record table එකේ තියෙන term id එකට. එහෙමනම් අපිට පුළුවන් condition දෙන්න. අපේ first condition එක තමයි subject table එකේ තියෙන subject name එක අපිට කියලා තියෙන්නේ සිංහල වෙන්න ඕන කියලා. ඊළඟ condition එක තමයි exam term table එකේ term name එක ට කියන්නේ first term එකේ කියලා. හරි. අපි දැන් මේක execute කරන් බලමු. අපිට එනවා ලකුණු 75යි තියෙන්නේ. ඒ කියන්නේ first term එකේ සිංහල subject එකට ගත්තේ අඩුම ලකුණු ප්‍රමාණය තමයි ලකුණු 75. Question 2 එකේදී කියනවා find all the details of the student who got the lowest marks in the first term single subject. ඒ කියන්නේ අපිට කලින් ප්‍රශ්නේ වගත්ත single subject එකට ගත්ත අඩුම ලකුණු ප්‍රමාණය. දැන් අපිට කියනවා මේ අඩුම ලකුණු ප්‍රමාණය ගත්ත student ගේ details ඔක්කොම හොයන්න කියලා. හරි. අපි දැන් මේකදී check කරගෙන තියනවා. අපිට මෙතනින් දැන් මේ sub query එකෙන් එනවා අඩුම ලකුණු ප්‍රමාණය first term එකේ single subject එකට ගත්තේ. तर අපි මෙතනදී සිලෙක්ට් කරගෙන තියෙනවා දැන් මේ ලකුණු දැන් මේ ස්ටුඩන්ට් ගේ data ටික. එතකොට අපි ඒකට join කරගෙන තියෙනවා student exam mark record table එක, ඒ වගේම exam term table එකයි subject table එකයි. ඔතන condition විදිහට දාලා තියෙනවා first term එකේ වෙන්න ඕන subject name එක සිංහල වෙන්න ඕන mark එකේ විදිහට අපි mark එක අරගෙන තියෙන්නේ මෙතනින් එන ලකුණු ප්‍රමාණය. ඒ කියන්නේ අඩුම ලකුණු ප්‍රමාණය නෝනේ ඒගෙන ලකුණු ප්‍රමාණය තමයි mark එකේ විදිහට මෙතනදී අරගෙන තියෙන්නේ. ඊට execute කරගෙන බලමු මේක. අපිට execute කරගත්තම එනවා මෙන්න මේ ස්ටුඩන්ට් තමයි first term එකේ සිංහල subject එකට අඩුම ලකුණු ගත්තේ ස්ටුඩන්ට්. එතකොට එයාගේ details ටික තමයි මේ විදිහට මේ ලකුණු 75 කියලා තියෙනවා first term එකේ අරගෙන තියෙන්නේ. subject id එක 3 c කියන්නේ තියෙන සිංහල subject එක. මේ විදිහට යාගේ details ටික එනවා. ඊට පස්සේ question 3 එකේදී කියනවා what is the lowest mark obtained in the second term single subject. දැන් අහනවා සිංහල සයින්ස් සබ්ජෙක්ට් එකට සෙකන්ඩ් ටර්ම් එකේ අඩුම ගත්ත ලකුණු ප්‍රමාණය කොච්චරද කියලා. අපිට පුළුවන් මෙතනදී සිලෙක්ට් කරන්න student exam mark record table එකේ තියෙන mark එක from student exam mark record table එකේ ඒකට inner join කරගන්න ඕන. ඔලින්ම subject table එක යොමු keyword එක දාලා බලනවා subject table එකේ තියෙන subject id එක සමානද කියලා. student exam mark report table එකේ තියෙන subject id එකට
ඊට පස්සේ අපි ඉන ජොයින් කරගන්නවා exam timetable එක. ඒකටත් උන් keyword එක දාලා බලනවා exam timetable එකේ තියෙන term ID එක සමානද කියලා student exam mark report table එකේ තියෙන term ID එක. එහෙමනම් අපිට පුළුවන් condition දෙන්න. අපේ first condition එක විදිහට අපි දෙන්න ඕන term එක. එතකොට exam timetable එකේ තියෙන term name එක එතකොට අපිට දෙන්න පුළුවන් first term විදිහට. ඊළඟ condition එක තමයි subject table එකේ තියෙන subject name එක. ඒකවල කියන්නේ science subject එකේ කියලා. මෙතන second term එකේ වෙනවා අපි execute කරන් බලමු. අපිට එනවා එතකොට second term එකේ science subject එකට ගත්ත අඩුම ලකුණු ප්‍රමාණය විදිහට 45.52. ඊළඟට කියනවා question 4 එකේ what is the minimum mark obtained for the subject of mathematics in the term examination held on මෙන්න මේ date එකේ. එන්න මේ date එකේදී mathematics subject එකට ගත්ත අඩුම ලකුණු ප්‍රමාණය කොච්චරද කියලා තමයි අපෙන් අහන්නේ. හරි. එතකොට අපිට මෙතනම වෙනස් කරගන්න පුළුවන්. එතකොට ඒගොල්ලෝ ඉල්ලන්නේ mathematics subject එකට. එතකොට දැන් මෙතනදී අපිට ඕන exam term එක නෙමෙයි exam date එක. date එක විදිහට තියෙන 2027/10. හරි. එතනදී අපි කියන්නේ mathematics subject එකට මෙන්න මේ date එකේ 2027/10 ලබාගත් අඩුම ලකුණු ප්‍රමාණය කොච්චරද කියලා ඒක තමයි ඒගොල්ලෝ මෙතනදී අහන්නේ. අපි ඒක execute කරන් බලමු. මෙතන exam date අපිට එනවා මේ විදිහට ලකුණු 44.12 කියලා. ඊළඟට අපිට question 5 එකේදී කියනවා find all the details of the student who obtained the minimum mark obtained for the subject of mathematics in the term examination held on මෙන්න මේ date එකේ. දැන් අපි කලින් හොයාගත්තනේ මේ ලකුණු ප්‍රමාණය කොච්චරද කියලා. ඒතකොට දැන් අහන්නේ ලකුණු ප්‍රමාණය ලබාගත්ත student ගේ details ඔක්කොම ටික. මෙතනදී select කරගමු all data student table එකෙන් අපි ඒකට එන join කරගමු student exam mark record table එක. එතකොට අපි on keyword එක දාලා බලමු student exam mark record table එකේ තියෙන index number එක සමානද කියලා student table එකේ තියෙන index number එකට. එහෙමනම් අපිට පුළුවන් condition එක දෙන්න where. එතකොට අපි බලනවා student exam mark record table එකේ තියෙන mark එක සමානද කියලා. මෙන්න මෙතනින් එන mark එකට. එතකොට මේ එන mark එක තියෙන index number එක තියෙන student ගේ data ඔක්කොම ටික අපිට student table එකකින් අරන් දෙන්න කියලා තමයි අපි එතනදී කියලා තියෙන්නේ. අපි execute කරන් බලමු. හරි දැන් execute කරගමු. එතකොට අපිට මෙන්න මේ විදියට එනවා ඒ ස්ටුඩන්ට් ගේ details ටික. මෙන්න මෙයා ස්ටුඩන්ට් තමයි. එතකොට මෙන්න මේ ලකුණු 44.12 කියන එක කලින් question එකේදී ආවා. ඒ ලකුණු ප්‍රමාණය අරන් තියෙන ස්ටුඩන්ට් ගේ details ටික තමයි මෙන්න මේ විදියට ඇවිල්ලා තියෙන්නේ. එතකොට මෙන්න මේ විදියට තමයි මම මගේ question set 23 එක complete කරේ.